සාදරයෙන් ඔයාලා මගේ YouTube channel එකට ආපහු පිළිගන්නවා. හරි අද අපි කතා කරන්නේ කොහොමද AI කෙනෙක්ට කියලා සම්පූර්ණ නවල් එකක් ලියාගන්න කියලා. තව අපි ඒක විකුණගන්නේ කොහොමද කියලා මේ වීඩියෝ එකේ අපි කතා කරනවා. මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ පහළ description එකේ දාලා ඇති link එකට යන්න. ඔයාලා ඒකට ගියාම මෙන්න මේ වගේ website එකට ඔයාව එවි. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මේ කෙළවරේ තියෙනවා generators කියලා section එක. ඔයා මේ click කරන්න. ඊට පස්සේ ඔයාලට මේ පේන හැටියට ඔයාලා මේ වගේ website එකකට අරන් යනවා. මෙතන ඔයාලා හොඳට බලා ගන්න පුළුවන් search for a generator කියලා search bar එකක් තියෙනවා. ඔයා මෙන්න මේ search bar එකට ගිහිල්ලා search කරන්න ඕනේ AI story කියලා. ඊට පස්සේ මෙන්න මෙතන AI story generator කියලා එන පළවෙනි link එක click කරලා ඒ website එකට යන්න. හරි අපේ වැඩේ හරි මේ තියෙන්නේ මම කලින් පොඩ්ඩක් ටෙස්ට් කරන් ජෙනරේට් කරපුවා අපි දැන් මේක අයින් කරගමු. ඔන්න මෙතෙන් තමයි ඔයාලා හොඳටම අහගන්න ඕනේ. ඇයි මෙතනදී ඔයාලා මේක හරියට අහගත්තේ නැතිනොත් ඔයාලට මේ process එක වරදින්න පුළුවන්. මෙන්න මේ පළවෙනි ටෙක්ස්ට් බොක්ස් එක මෙතන තමයි ඔයාගේ ස්ටෝරියේ මොකද්ද වෙන්නේ නැත්තම් මේක description එක නැත්තම් ඒ characters ලගෙන නැත්තම් ඔයාගේ ස්ටෝරි එක යන විදිය මෙතන තමයි මේ ඔක්කොම ටික දාන්න ඕනේ. අපි දැන්ට නිකන් ටෙස්ට් කරන්න අපි දාලා බලමු story of ant and an elephant කියලා දාලා බලමු. හරි. මෙන්න මේ පහළ ටෙක්ස්ට් බොක්ස් එකේ තමයි අපේ ස්ටෝරි ජෙනරේට් වෙන්නේ. ඉතින් ඔයාලට පහළ බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා next paragraph කියලා. මෙන්න මේ ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතෙන්ට අපේ ස්ටෝරි ජෙනරේට් වෙන්න ගන්නවා. ඉතින් දැන් මේක වෙන්නේ දැන් මෙතන ඔයාලට බලන්න පුළුවන් තව check box එකක් මෙතන one paragraph at a time කියලා. ඉතින් මේක දැම්මම වෙන්නේ අපිට එකපාරට ජෙනරේට් කරන්න පුළුවන් එක paragraph එකක්. මොකද අපිට මේක ගොඩක් customizable එකක්. ඉතින් අපිට ස්ටෝරි එකපාර ගොඩක් ජෙනරේට් කරන්න ඕන. අපිට මේක check box එක uncheck කරලා අපි next paragraph දුන්නම මේක ස්ටෝරි එක ගොඩක් ජෙනරේට් වෙන්න පුළුවන්. මෙන්න මේ වගේ. හරි. දැන් මම ඔයාලට කියවනේ මේක ගොඩක් customizable කියලා. ඉතින් ඔයාලා දැන් හිතන්න ඔයාගේ ස්ටෝරියේ ඊළඟ chapter එකට. ඉතින් ඊළඟ chapter එකේ වෙන්නේ මොකද්ද කියලා AI කෙනෙක්ටත් කියන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතෙන්දී ඒකට කරන් තියෙන්නේ මේ පහළම තියෙන text box එකක් තියෙනවා what should happen next කියලා. මෙන්න මෙතන ඔයාලට ඊළඟ වෙන්නේ මොකද්ද කියලා type කරන් තියෙන්නේ. අපි උදාහරණයක් විදියට අපි type කරමු and getting attacked by bees කියලා. අපි දැන් next paragraph click කරොත් අපේ ස්ටෝරිය ඊළඟට යන්නේ මේ ant getting attacked by bees කියන concept එකට. ඉතින් මෙන්න මේ වගේ ඔයාලට මේක ඇතිතරම් ස්ටෝරි එක ජෙනරේට් කරගන්න පුළුවන්. හරි දැන් අපි බලමු මේ ස්ටෝරිය කොහොමද අපි සම්පූර්ණයෙන් කොපි කරගන්නේ කියලා. ඔයාලා කවදාවත් මෙන්න මේ ජෙනරේට් වෙන තැනින් කොපි කරගන්න යන්න එපා. මොකද මෙතන සමරීස් තුත් තියෙනවා ඇතුලේ. ඉතින් අපි මේ සමරීස් ටික නැතුව කොපි කරගන්න නැහැ. මේ පහළට ගිහිල්ලා මෙතන තියෙනවා copy without summaries කියලා. මෙන්න මේක ක්ලික් කරන්න. මේ ක්ලික් කරාම අපේ ස්ටෝරිය දැන් තියෙන ස්ටෝරි එක summaries ටික නැතුව අපේ සම්පූර්ණ ස්ටෝරිය කොපි වෙනවා. ඔයාලට බය වෙන්න දෙයක් නැහැ. මේක ඔයාගේම PC එකේ local store වෙලා තියෙනවා. ඉතින් මේ page එක ඔයාලට ඔයාගේ ස්ටෝරිය කවදාවත් නැති වෙන්නේ නැහැ. හරි. අද මේ ස්ටෝරිය හදාගන්න කියලා. ඉතින් අපි දැන් කතා කරමු මේක සෙල් කරලා ප්‍රොෆිට් එකක් ගන්න කියලා. හරි. අපි එහෙනම් දැන් බලමු කොහොමද මේ පොත් අපි හදමු මේ පොත සෙල් කරන්න කියලා. මම රෙකමන්ඩ් කරනවා kdp.amazon.com කියලා වෙබ්සයිට් එක. මේක අපිට පුළුවන් Amazon එකට අපිට පුළුවන් books upload කරන්න. එක්ක අපිට පුළුවන් e-books upload කරන්න නැත්නම් අපිට පුළුවන් print on demand books upload කරන්න.
මම මේ වගේ පොත් දෙකක් අප්ලෝඩ් කරලා තියෙනවා. මම ඔයාලට පෙන්නන්නම් මම දැන් අප්ලෝඩ් කරලා තියෙන පොත. මෙන්න මෙන්න මේ වෙබ්සයිට් එකෙන් බලන්න. මම මේ ගොඩාක් $2 ගණනකට සිංහල එක තමයි $2 ගාණක් තියෙන්නේ. හැබැයි අපි ෆීඩ්බැක් එක ගියා මම දාලා තියෙන $4 ගාණකට. ඒ තියෙනවා. පාටක් තියෙනවා. මේක මම පාවිච්චි කරපු AI tool එකේ උදව්වෙන් තමයි මේ පොත ජෙනරේට් කරේ. ඉතින් ඔයාලට මේ වගේ කරලා හොඳ ඉන්කම් එකක් ලබා ගන්න පුළුවන්.